තාක්ෂණයක නගතේ හම්බෙන ඔයාව අයිබෝන් කියලා පිළිගන්නවා SMAX Tech විදිහට තවත් අලුත් වීඩියෝයකට. ඉතින් මේ වීඩියෝ එක අපි කතා කරන්නේ වීඩියෝ පටන් ගද්දි මුලදී දැක්කා වගේම ෆොටෝ එකක් කොහොමද වගේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරලා එඩිට් කරගන්නේ කියලා. ඉතින් ඔයාලට මතක ඇති මීට කලිනුත් මම වීඩියෝ කරගෙන ආවා ඩාර්ක් සයිබර් ප්‍රීසෙට් එක ගැන Lightroom app එක පාවිච්චි කරලා එඩිට් කරන විදිහ ගැන. ඉතින් ඒ වගේම ප්‍රීසෙට් එක ගැන තමයි අද වීඩියෝ අපි කතා කරන්නේ. ඉතින් ඒ හින්දා අපි ඉක්මනට ගිහලා බලමු මොකද්ද මේ ප්‍රීසෙට් එක කොහොමද ප්‍රීසෙට් එකේ තියෙන දේවල් ඇඩ් කරගන්නේ. ඒ වගේම තව ගොඩක් දේවල් අද වීඩියෝ එකෙන් අද කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් මම පහළ description එකේ link එකක් දාලා තියෙනවා. ඔයාලට පුළුවන් අන්න ඒ link එකෙන් ගිහලා අද අපි කතා කරන ප්‍රීසෙට් එක download කරගන්න. ඉතින් මෙහෙම ප්‍රීසෙට් එක download කරගත්තට පස්සේ ඔයා යනවා Google Play Store එකට Apple phone එක පාවිච්චි කරනවා ඔයාලට පුළුවන් Apple App Store එකට යන්න. ඉතින් එහෙම ඔයාලා පාවිච්චි කරන device එකත් එක්ක Google Play Store එකට හරි එහෙම නැත්නම් App Store එකට හරි ගියාට පස්සේ ඔයා Lightroom කියලා search කරගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට එන result එකක් විදිහට මෙන්න මේ icon එකේ තියෙන Lightroom app එක ඔයා download කරගන්න. එහෙම download කරගත්තට පස්සේ ඔයාලා පුළුවන් මේ app එක open කරලා ඒකේ තියෙන guide එක විදිහට ගිහිල්ලා ඔයාලා පුළුවන් account එකක් හදාගන්න. ඉතින් ලේසිම ගොඩක් ලේසි account එකක් හදන්න Facebook account එකක් හදනවට වඩා ගොඩක්ම ලේසි. කරන්න තියෙනවා ඔයාගේ phone එකේ තියෙන Gmail එක පාවිච්චි කරලා මේකට sign in වෙන එක විතරයි. Lightroom app එකයි ඒ වගේම මම පහළ description එකේ ඒ වගේම pin comment එකේ දාලා තියෙන link එකෙන් ගිහිල්ලා මේ අපි අද කතා කරන preset එක download කරගත්තා නම් ඔයාලා පුළුවන් ඔයාගේ gallery එක open කරගන්න. එහෙම නැත්නම් ඔයාගේ file manager එක open කරගන්න. එහෙම open කරගෙන ඔයාලා edit කරන photo එක එහෙම නැත්නම් ඔයාලා edit කරන photos කිහිපය ඔයා select කරගන්න ඕනේ. ඉතින් අර කන් තියෙන long press එකක් ඔයාගේ photos උඩ තියා කරන්න. එහෙම නැත්නම් press කරගෙන හිටපුවාම මේ විතර select වෙනවා. එහෙම select වුණාට පස්සේ ඔයාලා බලන්න පහලින් tools ටිකක් open වෙනවා. ඒ tool ටිකේ ඔයාලට මේක album එකට add කරන්න, ඒ වගේම මේක share කරන්න, එහෙම නැත්නම් send කරන්න, එහෙම නැත්නම් delete කරනවා කියන option ටික අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේක device එකෙන් device වලට ඒ වගේම brand එකෙන් brand එකට මේක වෙනස් වෙනවා. තියෙන විදිය සහ තියෙන name එක තියෙන විදිය. ඒ කියන්නේ උදාහරණයක් විදිහට මගේ phone එකේ තියෙන send කියලා මෙන්න මේ තමයි send කියන එක open කරපුවාම එන්නේ. ඉතින් සමහර අයගේ phone වල ඇත්තේ මේක share කියලා. ඒ වගේ මෙතන තියෙන logo එකත් වෙනස් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් icon එකත් වෙනස් වෙන්න පුළුවන්. ඉතින් කොහොම හරි share send හරි තියෙන මෙන්න මේ option එක උඩ ඔයා touch කරන්න. එහෙම කරාට පස්සේ මේ විදිහට ඔයාගේ photos select කරලා තියෙන photo දෙක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතනින් මෙන්න මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක Instagram දානවා නම් එහෙම නැත්නම් WhatsApp කෙනෙක්ට share කරනවා නම් Facebook දානවා නම් වගේ මෙන්න මේ share කිරීමේ පහසුකම් තියෙන application ටික මුලින්ම පෙන්නනවා. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් ඔයා Lightroom app එක download කරන් ඉන්නවනම් add to LR එහෙම නැත්නම් add to Lightroom කියලා මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් option එක. ඔයා අන්න ඒක උඩ select කරන්න. ඉතින් මේක තමයි Lightroom app එකට photo එකක් add කරන්න ඔයාලට තෝරලා add කරන්න තියෙන ලේසිම ක්‍රමය. ඉතින් මම ඒක උඩ click කරපුවම බලා ගන්න add in photos to all photos album කියලා. ඒ වගේම මට notification panel එක open කරගත්තාම මට බලා ගන්න පුළුවන්. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් photos import වෙනවා. ඊට පස්සේ ඒක import වෙලා ඉවරනට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් import finished කියලා. හරි ඔයා මේ විදිහට photos import කරගත්තාට පස්සේ ඔයා Lightroom app එක open කරගන්න. ඉතින් මම මේ විදිහට මේ උඩත් Lightroom app එක පාවිච්චි කරලා තිනින්ද අර මුලින්ම app එකක් install කරපුවම දෙන guide එක දෙන්නේ නැහැ. ඉතින් ඔයා පළවෙනි වතාවට නම් මේ විදිහට Lightroom app එක phone එකට install කරලා මේක open කරලා මේක පාවිච්චි කරන්න පටන් ගන්න. මේකේ guide කරයි ඒ වගේ මේ account එකක් හදාගන්න කියයි. මේ වගේ දේවල් මුලින්ම ඔයාලා step ටික follow කරන්න වේවි. ඉතින් ඒවා ගොඩක් ඉක්මනට ඔයාලා කරන්න පුළුවන්. මොකද account එකක් හදන එක ගොඩක් අමාරු දෙයක් නෙමෙයි. ඔයාගේ තියෙන Gmail එක use කරලා ඔයාලා පුළුවන් මේකට sign in වෙන්න. ඉතින් එහෙනම් දැන් අපි කලින් photos දෙකක් මම මේකට import කරගත්තානේ. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මෙතන all photos යටතේ අපිට photos දෙකක් කියලා මෙතන පෙන්නනවා. ඉතින් මම ඒක උඩ select කරපුවාම ඔයාලා බලා ගන්න පුළුවන් අපි import කරපු photos දෙක. ඉතින් ඒ වගේම ඔයාලා බලන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ධන ලකුණක් එක gallery icon එක. ඊට පස්සේ ඒක click කරන්න මෙන්න මෙතන තියෙන camera icon එකත් එක තියෙන gallery icon එක ඔයාලා touch කරන්න. එහෙම කරපුවාම ඔයාලා මේ විදිහට open වෙනවා. ඔයා මේක triple dot උඩ click කරලා මෙතන JPG ඒ වගේම videos කියන tick දෙක අයින් කරගන්න. එහෙම ටික්ස් දෙක අයින් කරගත්තාට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපිට ඕන preset file එක තියෙනවා. ඉතින් මෙන්න මේ උඩින්ම තියෙන file එක තමයි මම download කරන link එක මම පහ description එකේ දාලා තියෙන්නේ. මේ පහ තියෙන dark cyber preset එක කියන එක ගැන අපි මීට කලින් වීඩියෝ එක කතා කරා. ඉතින් ඒ නිසා මම ඒ preset එක ගැන අද වීඩියෝ කතා කරන්නේ නැහැ. අද කතා කරන්නේ මෙන්න මේ Moody Ornage කියන මෙන්න මේ preset එක ගැන. ඉතින් මෙන්න මේ preset එක තමයි සමහර phone එකේ තියෙන මේ preset එක විතරක් වෙන්න පුළුවන්. මම අර link එකෙන් ගිහලා download කරගත්තාම ඉතින් කොහොම හරි මෙන්න මේ තියෙන preset එක උඩ select කරලා මෙන්න මේ පහ දෙන add කියන බටන් උඩ press කරන්න. ඉතින් එහෙම ටිකක් වෙලාවකට ගියාට පස්සේ add කරලා මේ විදිහට මේ preset එකත් අපිට import වෙනවා. ඉතින් ඔයා photo එකක් edit කරගන්න කලින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ preset එක open කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට preset එක උඩ එකපාරට touch කරලා මේ preset එක open කරගන්නවා. Moody Ornage කියන preset එක තමයි Lightroom mobile preset එක තමයි අද අපි පාවිච්චි කරන්නේ.
ඉතින් මෙහෙම ඕපන් කරගත්තාට පස්සේ බලන්න ට්‍රිපල් ඩොට් අයිකන් එක උඩින්ම තියෙනවා කලින් විදිහටම. ඉතින් අන්න ඒක උඩ ඔයා ක්ලික් කරන්න. එහෙම ක්ලික් කරපුවම බලා ගන්න පුළුවන් මෙතන copy settings කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඔයා අන්න ඒක උඩ ක්ලික් කරලා මෙන්න මේ වගේ මෙන්න මේ ඉන වින්ඩෝව උඩින් තියෙන ඩන් මාක් එක උඩ ප්‍රෙස් කරලා මේක ඩන් කරන්න. එතන තියෙන දේවල් ටික් එක අයින් කරනවා. ටික් එක දාන්නත් යන්න එපා. ඒ තියෙන විදිහටම මේ දෙක copy කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතනින් back වෙන්න. එහෙන් back වෙලා බලා ගන්න පුළුවන් මෙතන අපිට edit කරන photos ටික ආපහු තියෙනවා. දැන් ඔයාලා edit කරන්න ඕන photo එක උඩ touch කරලා මේ photo එක open කරගන්න අපේ editing panel එකට. ඉතින් මේ විදිහට මම photo එක open කරගත්තා. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් උඩින් කලින් විදිහටම triple dot icon එක තියෙනවා. ඔයා අන්න ඒක උඩ click කරන්න. එහෙම click කරලා ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන page settings කියලා option එකක් තියෙනවා. අන්තිම option එක කලින් option එක. ඉතින් අන්න ඒක උඩ ඔයා එකපාරක් click කරන්න. එහෙම click කරපුවම මේ වගේ preset එක load වෙනවා. ඊට පස්සේ බලන්න පුළුවන් මෙන්න මේ විදිහට preset එක අපේ add වුණා. ඉතින් ඇත්තටම මට මේකේ අය වෙනස් කරන්න දෙයක් නැහැ. preset එකේ තියෙන විදිහට මට ඕන විදිහට ෆොටෝ එක එඩිට් කරලා ඉවරයි. ඉතින් ඔයාලා මොනවා හරි මේක වෙනස් කරන්න තියෙනවා නම් පහළ තියෙන tool bar එක පාවිච්චි කරලා වෙනස් කරන්න පුළුවන්. මම මේ වෙනස් කරන විදිහත් මේ වීඩියෝ එකේ කතා කරනවා. තව ෆොටෝ එකක් මේ විදිහට අරගෙන ඉස්සෙල්ලා මම කියන මෙහෙම හදාගත්තාට පස්සේ ෆොටෝ එකක් අපි මේක සේව් කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලා බලන්න පුළුවන් triple dot icon එකට එහා පැත්තෙන් තියෙනවා මෙන්න මේ වගේ share icon එකක්. අන්න ඒක උඩ click කරලා ඔයාලා පුළුවන් මෙන්න මේ save to device කියන option එක දෙන්න. ඉතින් සමහරක් ගන්න මෙන්න මේ save to device කියන මෙන්න මේ ටික screen record එකේ පෙන්නන්නේ නැහැ. මම එහෙම screenshot එකක් මේ වීඩියෝ එකේ screen එකේ දාලා තියන්න. ඉතින් ඔයා මෙන්න මේ save to device කියන option එක උඩ එකපාරක් click කරන්න. එහෙම click කරපුවම photo එක export වෙනවා. හරි ඊට පස්සේ මේ විදිහට photo එක import වෙලා ඉවරනට පස්සේ එහෙම දැන් export වෙලා ඉවරනට පස්සේ මේක successful message එක මේ විදිහට තියෙනවා. ඒක okay කරන්න. ඊට පස්සේ මේ වුණත් අපි දැන් කලින් preset එකේ අපි setting ටික copy කරගෙන ඉන්නේ. අපිට පුළුවන් මේ විදිහට තව photos ඕන තරම් අපි ඒ page settings ගිහිල්ලා photos මේ විදිහට හදාගන්න. ඉතින් ඔයා Lightroom app එක අයින් ඒ කියන්නේ මේකෙන් අයින් වෙලා ආපහු වෙලා edit කරන්න යනවනම් ඔයා කලින් විදිහටම ගිහිල්ලා preset එක open කරලා ඒකේ තියෙන settings ටික කලින් විදිහට copy කරගෙන ආපහු edit එක පටන් ගන්න. එකපාරක් copy කරගත්තාට පස්සේ ඒ copy කරගත්තු පාරම තව edit කරනවනම් ඔයාලා photos කිහිපයක්ම edit කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම දැන් කියන්නේ මේ විදිහට දැන් අපි කරේ preset එක add කරලා photo එක save කරා විතරනේ. ඉතින් preset එක add කරලා තවත් අපිට ඕන විදිහට color balance එක කරගන්නේ කොහොමද කියලා මම තව photo එකක් අරගෙන ඔයාලට පැහැදිලි කරලා දෙන්නම්. ඉතින් මම මෙතනින් back වෙලා මම මෙන්න මේ photo එක උඩ click කරලා ඒ photo එක open කරගන්නවා. ඊට පස්සේ මම කලින් විදිහට මේ photo එක load වෙලා ඉවරනට පස්සේ triple dot icon එක උඩ click කරලා මම මේකත් page settings දෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් එහෙනම් page settings දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට තමයි photo එක එන්නේ. ඔයාලට පේනවා කලින් අපි දීපු photo එක ගොඩක් හොඳ ලස්සනට edit වුණා. හැබැයි මේ ෆොටෝ එකට ප්‍රීසෙට් එක ඇඩ් කරලා පස්සේ අපිට ඕන විදියට අපිව සැටිස්ෆයිඩ් වෙන්න බැරි විදියට තමයි ෆොටෝ එකේ ප්‍රීසෙට් එක ඇඩ් උනේ. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙනවා බලා ගන්න පුළුවන් පහළ තියෙනවා මෙන්න මේ විදියට tool bar එක. ඉතින් මේ tool bar එක scroll කරලා මෙන්න මේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා light කියලා tool එක. ඒකට එහා පැත්තෙන් ඔයාලා බලා ගන්න මේ විදියට color කියලා tool එක. මෙන්න මේ tool දෙක පාවිච්චි කරලා අපිට පුළුවන් මේකේ color balance එක කරගන්න. ඉතින් මම දැන් මෙතනින් පාවිච්චි කරන මෙන්න මේ color කියන tool එක මේ ෆොටෝ එකට ගැලපෙන නිසා ඉතින් මම මෙතන මේ color කියන tool එක උඩ එකපාරක් click කරගන්නවා. එහෙම click කරලා පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට මේවා edit කරගන්න. ඉතින් ඔයාලා මෙතන custom කියලා වල බලා ගන්න පුළුවන්. ඒ වගේම තවත් ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේ තියෙන tool වලින් පාවිච්චි තමයි මම මේක අපිට මට ඕන විදිහට මම edit කරගන්න හදන්නේ. ඉතින් temperature මම මේ විදිහට අඩු වැඩි කරගන්න පුළුවන් bar එකක් තියෙනවා. ඔයාලා පුළුවන් ඒක අඩු වැඩි කරලා බලන්න මොකද වෙන්නේ කියලා. ඉතින් මෙතන තියෙන tool වල වෙනස් කරන දේවල් මම එකින් එකට වීඩියෝ එකේ පැහැදිලි කරන්නේ නැහැ. මොකද මම මේ වෙනස් කරන්නේ මේ ෆොටෝ එකට ගැලපෙන විදිහට. ඉතින් ඔයා edit කරනකොට ඔයා ගාව තියෙන ෆොටෝ එක ගැලපෙන විදිහ තමයි මේ තියෙන දේවල් වෙනස් කරන්න ඕනේ. ඉතින් ඒ නිසා මම මේ දෙක කතා නොකර මට ඕන විදිහට මේ ෆොටෝ එක edit කරගන්න ඔයාලා පුළුවන් මෙන්න මේ තියෙන option එහාට මෙහාට කරලා බලන්න කොයි විදිහද මේවා edit වෙන්නේ කියලා. හරි දැන් ඔයාලට පේනවා මට ඕන විදිහට මම මේ දේවල් වෙනස් කරගත්තා. ඉතින් ඔයාලට පේනවා කලින් අපේ මේ ඉන්න කැරට් එකේ හැම වගේ දේවල් ඔක්කොම අලු පාට වෙලා ගිහිල්ලා තමයි තිබ්බේ. කියන්නේ ඒවා හරියට preset එක add උන්නේ නැති නිසා ඔයාලට දැන් බලන්න පුළුවන් ඒ දේවල් හරි ගිහිල්ලා ෆොටෝ එක මට ඕන විදිහට මම edit කරගෙන තියෙනවා. ඉතින් මම මෙතන background එකේ පොඩි touch එකක් දෙනවා. ඒතර මේ ෆොටෝ එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ආපහු ඒක touch කරලා මම මෙතන tool එකේ icon උඩ ආපහු එකපාරක් click කරගන්නවා. මේ විදිහට tool එකේ එකපාරක් touch කරගත්තාට පස්සේ ආපහු මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට තියෙන්නේ මේ ෆොටෝ එක save කරගන්න. කලින් විදිහටම save device මම මේ විදිහට දෙනවා. ඉතින් මම හිතනවා thumbnail එකේ වගේම preview එකේ පෙන්වනවා වගේ ෆොටෝ එකක් දැන් වලට edit කරගන්න පුළුවන් Lightroom app එක පාවිච්චි කරලා. ඉතින් මේ දේවල්ට ඕන links මම පහල description එකේ දාලා තියෙනවා. Lightroom මේකත් අද අපි පාවිච්චි කරපු preset එක.
ඒ වගේම අද පාවිච්චි කරන ෆොටෝස් වගේ දේවල් ඩවුන්ලෝඩ් කරන ලින්ක්ස් මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් වීඩියෝ හොඳයි කියලා හිතනවා අනිවාර්යෙන් වීඩියෝ ලයික් කරන්න. ඒ වගේම මගේ යාළුවන්ටත් මේක දැනගන්න ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් ඔයා තාමත් අපේ ස්මැක්ස් ටෙක් YouTube channel එක subscribe කරලා එකතු වෙලා නැත්නම් ඔයාලට පුළුවන් පහදින රතු පාට subscribe button එක click කරලා අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. ඊට එහා පැත්තේ තියෙන චූටි bell icon එක click කරොත් මම upload කරන වීඩියෝ හැම එකම notification එකක් විතර ඔයා ගාවටම ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයා තාමත් අපේ Facebook page, Instagram page එක like කරලා follow කරලා එකතු වෙලා නැත්නම් ඔයාලට පුළුවන් ඒවත් follow කරලා එකතු වෙන්න. ඒ වගේම ඔයාලට දැන් පුළුවන් අපේ TikTok account එකත් follow කරලා එකතු වෙන්න. ඒවට අදාළ හැම link එකම මම පහළ description එකේ ඒ වගේම channel එකේ about section එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ වගේ වෙලා ඒ හරහත් අපිත් එක්ක ඔයාලට එකතු වෙීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම ඊට කලින් කරපු Lightroom සහ අනිකුත් photo edit ඒ වගේම video editing ගැන තියෙන tutorial videos වල links මම පහළ description එකේ දාලා තියෙනවා. එහෙම නැත්නම් ඔයාලා පුළුවන් අපේ channel එකට ඇවිල්ලා ඒ videos බලන්න. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනවා. ගිහින් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.